ඉතින් කොහොමද ඔයාලට? අදත් මම අරගෙන ආවා ජපන් භාෂාවට අදාළ කොටසක්. ජපන් භාෂාව ඉගෙන ගන්න ගොඩක් අය පාවිච්චි කරන පොතක් තමයි මින්නනෝ නිහොන්ගෝ කියන්නේ. ඉතින් මින්නනෝ නිහොන්ගෝ පොතේ දෙවෙනි පාඩමට අදාළ ග්‍රැමර් කොටස් ටික තමයි අරගෙන ආවේ. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී ඉගෙන ගත්තා කොරේ සොරේ අරේ කියන වචනවල වෙනස. ඉතින් අද ඒකට අදාළව වැඩිදුර උදාහරණ සමග පැහැදිලි කිරීමක් තමයි අරගෙන ආවේ. ඉතින් මේකේ පළවෙනි වාක්‍යය තියෙනවා කොරේවා බෝරු පෙන් දෙස්කා. මේක බෝල් පොයින්ට් පෑනක්ද? හයි සෝදෙස්. ඔව් එහෙම තමයි. ඉතින් මේකේ උත්තරයේ විදියට මෙන්න මේ දීලා තියෙන සෝදෙස් කියන වචනය ගොඩක් වෙලාවට ජපන් ජාතිකයන් පාවිච්චි කරන වචනයක්. ඒකේ තේරුම අපි මොනවා හරි ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම නැත්නම් ඒ අදාළ දෙයක් සම්බන්ධ කරගෙන ප්‍රශ්නයක් ඇහුවොත් ඒක එහෙම තමයි කියන විදියට අපිට උත්තරය දෙන්න ඕනේ නම් අපි පාවිච්චි කරන වචනය තමයි සෝදෙස් කියලා කියන්නේ. ඊට පස්සේ එනවා දෙවෙනි එකේදී සොරේවා නෝතෝ දෙස්කා. මේක නෝට් පොතක්ද? ඊයේ කොරේවා තෙචෝදෙස් නෑ. මේක පොකට් නෝට් එකක්. ඉතින් මේකෙදී අපිට ඉගෙන ගන්න තියෙන ග්‍රැමර් පැටර්න් එක තමයි කොරේ වලින් අපෙන් ප්‍රශ්නය අහලා තියෙනවා නම් උත්තරය හම්බ වෙන්න ඕන සොරේ වලින්. සොරේ වලින් ප්‍රශ්නය අහලා තිබ්බොත් අපි උත්තරය දෙන්න ඕන කොරේ වලින්. අරේ වලින් ප්‍රශ්නය අහුවොත් උත්තරය දෙන්න ඕන අරේ වලින්. ඉතින් අපිට උදාහරණයෙන් පේනවා මේකේ සොරේ වලින් තමයි ප්‍රශ්නය අහලා තියෙන්නේ. ඉතින් උත්තරය දීලා තියෙන්නේ කොරේ වලින්. ඊළඟට අපි බලමු ඊළඟ ග්‍රැමර් පැටර්න් එක මොකක්ද කියලා. සොරේවා නන්දෙස්කා මේෂිදෙස්. ඕක මොකක්ද? බිස්නස් කාඩ් එකක්. ඉතින් මේකෙදී අපිට මොනවා හරි දෙයක් මොකක්ද කියන අදහස දැනගන්න ඕන නම් අපිට පාවිච්චි කරන්න තියෙන වචනය තමයි නන්දෙස්කා කියන එක. අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් කොරේවා නන්දෙස්කා, අරේවා නන්දෙස්කා. ඒ විදියටත් අපිට මෙන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපිට ඊළඟට තියෙනවා කොරේවා කිව්දෙස්කා නනදෙස්කා. මේක 9ද 7ද? කිව්දෙස් 9 වේ. ඉතින් මේකෙදී අපිට ඉගෙන ගන්න තියෙන ග්‍රැමර් පැටර්න් එක තමයි නනි නනි දෙස්කා නනි නනි දෙස්කා. ඉතින් අපිට මොනවම හරි දෙකක් අතරින් මොකක්ද කියලා දැනගන්න අවශ්‍ය නම් ජපන් භාෂාවේ ව්‍යාකරණවලදී අපිට පාවිච්චි කරන්න පුළුවන් ග්‍රැමර් පැටර්න් එක තමයි මෙන්න මේ නනි නනි දෙස්කා කියලා කියන්නේ. උදාහරණයක් විදියට ගත්තොත් අපිට ඕන කෝහිද එහෙම නැත්නම් ඔචාද කියලා අහුවොත් කෝහි දෙස්කා ඔචා දෙස්කා. ඒ කියන්නේ කෝපිද තේද? ඔන්න ඔය විදියට අපිට මෙන්න මේ නනි නනි දෙස්කා කියන ග්‍රැමර් පැටර්න් එක පාවිච්චි කරන්න පුළුවන්. අපි ඊළඟට බලමු මේ කොටසේ අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වචන ටික මොනවද කියලා. මුලින්ම තියෙනවා බෝරු පෙන්. බෝරු පෙන් කියලා කියන්නේ බෝල් පොයින්ට් පෑනට. දෙවෙනි වචනය තියෙනවා නෝතෝ. නෝතෝ කියලා කියන්නේ නෝට් පොත. ඊට පස්සේ තියෙනවා තෙචෝ. තෙචෝ කියලා කියන්නේ අපි පොකට් වල දාගෙන පාවිච්චි කරන පොඩි චූටි නෝට්බුක් එකට තමයි ජපන් භාෂාවේදී තෙචෝ කියන වචනය පාවිච්චි කරන්නේ. ඊළඟට තියෙනවා මේෂි. මේෂි කියලා කියන්නේ බිස්නස් කාඩ් එකට. ඉතින් අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාන්න යන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. මතානේ.